උඹලා නම් මනුස්සය වෙන්න බෑ අයියේ. පාරක වැටිලා හිටියත් වතුර උකුරක් දෙන්නේ නෑ කියන මිනිස්සු වෙනුවෙන්ද මේ උඹලා මේව කරන්නේ? සපත්තු තෙමෙනවා, ඇඳුම් තෙමෙනවා, ළඟ ෆෝන් එහෙම තියෙ ඒව තෙමෙනවා. අපිට පුළුවන් ද තෙත ඇඳුමක් ඇඟේ දාගෙන එක මොහොත තප්පරයක් ඉන්න? මට හරි දුකයි. මං එන ගමන්ම මේ බල බල ඇවිල්ලා බැරිම තැන මං නවත්තලා මට එක මනුස්සයෙක්ට හරි උදව්වක් කරන්න පුළුවන් කියලා ළඟට ගියා. අනේ අයියේ මේ කුඩේ අරන් උඹ ඩියුටි කරන්. තෙමෙන්න එපා. අනේ මල්ලි මට කුඩේ එපා. කුඩෙත් එක්ක ඩියුටි කරන්න බෑ කියලා එක වචනෙන් මාව අරවල යවුවා. වැස්ස දවසේ අයියේ උඹලා නැත්තම් අපිට එක්කෙනෙක්ටවත් ගමනක් යන්න නෑ, ඉස්කෝලේකට යන්න නෑ, එක ඇම්බියුලන්ස් එකට යන්න දෙන්නේ නෑ. ලංකාවේ මිනිස්සු ඒ තරම් නීතිගරුකයි. එකෙක්ට එකෙක් උදව් කරන්නේ නෑ. පාරක වාහනයක් තිබ්බොත් දාන්න දෙන්නේ නෑ. ඉතින් මේ මහ වැස්සේ අපි නම් වහිනවා නම් බලන්නේ ඔෆිස් එකට බොරුවක් කියලා නිදා ගන්න. ඉතින් උඹලා උදේ පාන්දරම මේ ඩියුටි ඇවිල්ලා මේ මගේ බබාගේ ඉස්කෝලේ ගාව. සද්ද නැතුව කඩයක් අස්සටලා ඉන්න පුළුවන්. කවුරුත් මුකුත් කියන්නේ නෑ. උඹලටත් දරු මල්ලෝ ඉන්න උඹලට කැක්කුම තියෙන නිසා තමයි මේ උඹලා මේ අපි වෙනුවෙන් කරන්නේ. ඒක දකිනවා නම් පොලිසිය කිසිම කෙනෙක්ට අද ඉඳලා බනින්න එපා. ඒ මිනිස්සු දෙයියෝ.